මේ මම ඔයාලගේ මැසේජස් Zoom එකේ චෙක් කරනකොට මම දැක්කා එක්කෙනෙක් මැසේජ් එකක් එවලා තියෙනවා සර් කොහොමද කියන්නේ මට මුත්‍රා කරන්න ඕන කියලා ඉංග්‍රීසියෙන් කියලා අහලා තිබුණා. හොඳ ප්‍රශ්නයක්. වැදගත් විදියට අහලා තියෙනවා. නේද? දැන් මට මුත්‍රා කරන්න ඕන කියලා ඔය අහන්නේ කොටින්ම කියනවා නම් ඔයාට ඔය දැනගන්න ඕන වෙලා තියෙන්නේ මට චූ කරන්න ඕන. මට චූ බරයි කියන එක ඉංග්‍රීසියෙන් කියන විදිහනේ නේද? මේ චූ බරයි චූ කරන්න ඕන මේවා මේ නරක වචන එහෙම නෙවෙයි හොඳේ. චූ බරයි කියන්නේ නැතුව අය මොකක් කියන්නද නේද? හොඳ ප්‍රශ්නයක්. ඇයි මම හොඳ ප්‍රශ්නයක් කියලා කියන්නේ? දැන් මේ ක්ලාස් එකේ ඉන්න හැමෝටම දැනගන්න පුළුවන් මේ වගේ ප්‍රශ්නයක් අහපුවාමනේ එවැනි අදහසක් කියන විදිහ නිවැරදිව මට චූ කරන්න ඕන. එහෙම නැත්නම් මට මුත්‍රා බරයි කියලා කියන්න ඉගෙන ගන්නවනේ. ඒ නිසයි මම හොඳ ප්‍රශ්නයක් කියලා කිව්වේ. මේක කියන්න ක්‍රම කීපයක් තියෙනවා. විවිධ ක්‍රම තියෙනවා. There are different ways to say it in English. ඉංග්‍රීසියෙන් මේක කියන්න විවිධ ක්‍රම තියෙනවා. මම ඒකෙන් ක්‍රම කීපයක් ඔබට කියන්නම්. අපිට කියන්න පුළුවන් I want to pee කියලා. P I want to pee. මට චූ බරයි. මට මුත්‍රා කරන්න ඕන. මට චූ කරන්න ඕන කියන එක තමයි ඒ කියන්නේ. I want to pee. හැබැයි සුද්දා මේක කියනකොට යා කෙටි කරනවා want to කියන එක යා කෙටි කරනවා wanna කියලා. wanna. I wanna pee. I wanna pee කියලා තමයි කියන්නේ. දැන් පොඩි ළමයෙක්ගෙන් වගේ අහනකොට යාලා අහන්නේ නිකන් අර ප්‍රශ්නයක් විදිහට අහන්නේ. You wanna pee? You wanna pee? You want to pee කියන එක එයා නිකන් ප්‍රශ්නයක් විදිහට තමයි අහන්නේ. You wanna pee? ඔයාට චුබරයි? අන්න ඒ විදිහට අහන්නේ. ඒක තමයි පළවෙනි එක. I want to pee. එහෙම නැත්නම් I wanna pee. ඊගාව එක. මෙන්න මෙහෙම කියන්නත් පුළුවන්. I want to piss. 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 I want to piss කියලාත් ඔයාලට කියන්න පුළුවන්. එහෙම නැත්නම් I need to piss කියලා කියන්නත් පුළුවන්. මතක තියාගන්න. ක්‍රම කීපයක් තියෙනවා හොඳේ. I need to piss කියලා කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මෙහෙමත් කියන්න පුළුවන්. මට චූ බරයි. එහෙම නැත්නම් මට චූ කරන්න ඕන කියන අදහස ගන්න. I want to take a leak. I want to take a leak. එහෙම නැත්නම් I need to take a leak කියන්නත් පුළුවන් ඔයාට. මට මුත්‍රා කරන්න ඕන. I need to take a leak කියලා කියන්නත් පුළුවන්. මේ අතරතුර මම ඔයාට කියලා දෙනවා සුපිරි ඉඩියම් එකක් මට චූ බරයි එහෙම නැත්නම් මට චූ කරන්න ඕන කියන දේ හැඟවෙන. මෙන්න මේ ඉඩියම් එක තමයි මම ඔයාට තව පොඩ්ඩකින් කියන්නම්. මෙන්න මේ ඉඩියම් එක තමයි බහුලව ඉංග්‍රීසි දන්න අය භාවිත කරන්නේ. හරි. ලස්සන ඉඩියම් එකක්. අහගෙන ඉන්නකෝ මම ඔයාට කියන්නම්. ඊට පස්සේ අපිට මෙන්න මෙහෙමත් කියන්න පුළුවන් මට මුත්‍රා කරන්න ඕන කියන දේ හඟවෙන්න. I want to use the toilet. I want to use the toilet. Right? එහෙම නැත්නම් I need to use the toilet. එහෙම කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් තව මෙහෙම කීවත් හරි. I have to go to the washroom. I have to go to the washroom. එහෙම කියන්නත් පුළුවන්. There are different ways to say it in English. ක්‍රම කීපයක් තියෙනවා. හරි මං එන්නම්කෝ අර මම කියපු ඉඩියම් එකට දැන්. ඉඩියම් එකට මං කියවනේ ලස්සන ඉඩියම් එකක් තියෙනවා කියලා. ඒක තමයි I want to answer the call of nature. I want to answer the call of nature. මතක තියාගන්න මේ ඉඩියම්ස් වල මතු පිට අර්ථය නෙමෙයි අභ්‍යන්තරේ තියෙන්නේ. මතු පිට අර්ථය නෙමෙයි අභ්‍යන්තරේ තියෙන්නේ. දැන් ඔයා මතු පිට මේකේ අර්ථය බලලා වෙන තේරුමක් ඔලුවට දාගන්න එපා. දැන් I want to answer the call of nature කියන එකේ මතු පිට අර්ථය මොකද්ද? මට ස්වභාව ධර්මයේ ඇමතුමට පිළිතුරු දෙන්න ඕන. දැන් ඒ වගේ මතු පිට අර්ථයන්නේ තියෙන්නේ. ඒක නෙවෙයි I want to answer the call of nature කියන්නේ I want to answer the call of nature කියන්නේ මට මුත්‍රා කරන්න ඕන මට චූ බරයි කියන එක තමයි. හරි. ඒක තමයි ගොඩක් ඔය ඉංග්‍රීසි දන්න අය භාවිතා කරන්නේ. ඒකම මෙන්න මේකත් මතක තියාගන්න. දැන් මුත්‍රා වලට ඉංග්‍රීසියෙන් කියන්නේ යුරින් කියලා. යුරින් මුත්‍රා වලට. යුරිනේට් කියන්නේ මුත්‍රා කරනවා කියන්නේ. යුරිනේට් මුත්‍රා කරනවා. නමුත් අපි ප්‍රායෝගික කතනයේදී
I want to urinate කියලා භාවිතා වෙනවා බොහොම අඩුයි. I want to urinate. එහෙම නැත්නම් I need to urinate කියනවා බොහොම අඩුයි ප්‍රායෝගික කතනයේදී. මට මුත්‍රා කරන්න ඕන කියනකොට. බහුලවම ගන්නේ I want to take a leak. I want to use the toilet. එහෙම නැත්නම් I want to pee. ඔන්න ඔය වගේ භාවිතයන් තමයි යොදාගන්නේ. හරි. හොඳ ප්‍රශ්නයක් ඇහුවේ. ඔන්න හැමෝටම ඒකෙන් දැනුමක් ලැබුණා. වැදගත් දේවල් නේ. එදිනදා කතා කරනකොට ඔබ දැනගෙන ඉන්න ඕන. ඉංග්‍රීසි භාෂාවක් ඉගෙන ගන්නකොට ඕවත් ජීවිතේට වැදගත් නේද?